හැම දෙනාටම අයබෝවන් තෙරුවන් සරණයි. සුපුරුදු විදිහටම සිතියම් ලකුණු කිරීමේ වැඩසටහනේ තවත් වීඩියෝවක් එක්කයි ඔබ මේ එකතු වෙන්නේ. මේ වීඩියෝවෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාලත් එක්ක බෙදා හදා ගන්න වැව් ලකුණු කිරීමටයි. ඉතින් විභාග සාමාන්‍ය පෙළ හෝ උසස් පෙළ කරන දරුවන්ට විභාගයට වැවක් දෙකක් ලකුණු කරන්න එනවා. ඉතින් උසස් පෙළට වැවක් එනවමයි. සාමාන්‍ය පෙළටත් වැවක් දෙකක් ජලාශයක් එවැගේම සමුද්‍රයක් එන්න පුළුවන්. ඒ එන අවස්ථාවලට සූදානම් වෙන්න ඕනයි. ඉතින් ඔබත් මේ ප්‍රායෝගිකව වැව් ටික ලකුණු කරලා සූදානම් වෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. ඉතින් මේ වීඩියෝවත් එක්ක ඔබට රැඳුනොත් එහෙම වැව සහ වැව හැදූ රජතුමා එවැගේම වැව ආශ්‍රිත ඉතිහාස කතාවත් එක්කම තමයි අපි මේ වැව් පාඩම ඔයාලට ගෙනෙන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බොහෝ ළමයි අපිට ස්තුති කරලා තිබුණා, පෙන් දීලා තිබුණා මේ විදිහට ලස්සනට සුන්දරව මේ වැඩසටහන් අප වෙත ගෙනීම සම්බන්ධයෙන් ළමුන්ගේ ආදරය ඇත්තටම අපිට දැන් ලැබෙමින් පවතිනවා. ඉතින් මෙච්චර කල් අපි පරක්කු වුණේ දරුවන්ට තාක්ෂණයේ සම්බන්ධයෙන් ප්‍රායෝගික ගැටලු රාශියක් තිබෙච්ච නිසා. ඉතින් ඒවාද මගහරවා ගනිමින් ගුරුවරයෙක් විදිහට ඉතිහාසය උගන්වන ගුරුවරු විදිහට අපිට මේ පාඩම් මාලාව බෙදා හදා ගනිමින් පන්ති කාමරය තුළ වත් ප්‍රායෝගිකව මේ පුහුණු කරන්නට පුළුවන්කම තිබෙනවා. එහෙමනම් අපි කතාව නතර කරලා අද ඔබත් සූදානම් වෙන්න හිස්සිතියමක් ගන්න මාත් එක්කම වැව් ලකුණු කිරීමේ පාඩමට ප්‍රවේශ වෙමු. අයිබෝවන්. ඔබ මේ වැව් කීපයක් මීට පෙර නරඹන්නට යෙදුණා. දැන් තිබෙන්නේ දරුවනි ඔබට සිතියම් ලකුණු කිරීමේ වාරයයි. ඉතින් මේ තිරයේ දිස්වන විදිහට අපි වැව් සමුද්‍ර සහ ජලාස ගොඩක් මේ සිතියම තුල ලකුණු කරලා තියෙනවා. ඔයාලගේ අධ්‍යයන පහසුව පිණිස මම තවත් වැව් රාශියක් මේ යාබද සිතියම මගින් ඔයාලට පෙන්වලා තියෙනවා. ඉතින් දැන් ඔබට තියෙන්නේ පහුගිය වසර 20කට ආසන්න කාලයක් වරින් මර විටින් විට විභාගවලට අසා තිබෙන ස්ථාන නාම, එසේ නැත්නම් වැව් සමුද්‍ර ජලාස වල ස්ථාන නාම ටික අපි මේ සිතියම්ෙහි ලකුණු කරලා තියෙනවා.
ඉතින් ලකුණු කරලා තියෙන විදිහ චුට්ටක් හොඳට බලන්න. අපි වැව ඔබට අධ්‍යයන පහසුව සඳහා වැව රවුම් කරලා තියෙන්නේ. ඒ වගේම සමහර විභාගවලට දෙන සිතියම්බල මේ වැව ඔය තිබෙන විදිහට කළු පාටින් තිත් කරලයි තියෙන්නේ. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න ඕන, මේ වැව ඔය විදිහට රවුම් කරලා ඒ රවුම් කරපු තැනම ඒ වැවේ නම ලියනවා නම් ඉතාම හොඳයි. මොකද එතකොට පැහැදිලි. සමහර ළමයි කරන වැරදිත් තියෙනවා. සලකුණක් කරන්නේ නැහැ. ඒ වගේම රවුමක් කරන්නේ නැහැ. අඩුම තරමේ ඊතලයකින්වත් පෙන්වන්නේ නැතුව එතනම ලියන අවස්ථා අපි දැකලා තියෙනවා. එතකොට මේ මුළු සිතියමම ඒ වැව වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම කරන්න එපා. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න, අපි මේ උත්සාහ කරන්නේ විභාගයට ඔයාලට ලේසියෙන්ම ලකුණක් අරන් දෙන්න. ඉතින් මම මේ කරන වෑයම වගේම ඔයාලත් අවංකවම මේ වැඩේ කරන්න ඕනයි. එතකොට සිතියම් ලකුණු කිරීම එතරම් අමාරු නෑ. ඒ වගේම ලකුණු කරලා පුහුණු වෙන්නට ඕනයි. එහෙමනම් දැන් මේ සිතියම දිහා බලාගෙන ඔයාලා තවත් සිතියමක් අරගෙන මේ විදිහට ලකුණු කරලා පුහුණු වෙන්න ඕනයි. ඊළඟ විභාගයේදී ඔයාලට ඒ එන සිතියම ඉතාම හොඳින් ලකුණු කරගන්න ඊට පස්සේ පුළුවන්කම ලැබෙනවා. ජය